Hi girls and boys. ඉතින් අද මේ ඉන්නේ මගේ සූරතලි බලන්නේ මෙයා කැමරා එකට මූණ පෙන්නන්නේ නෑ. මේ පැත්ත බලන්න සෙලි. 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 එක එයා මූණ පෙන්නන්නේ නෑ. එන ලැජ්ජයි. ලැජ්ජ නෑ වනේ මන්ද මොකද්ද කියලා. එන ආඩම්බරයි. එන ලොක්කමක් තියෙන්නේ මෙයාගේ. සෙලි. සෙලි මේ පැත්ත බලන්න. ඉතින් මෙයා දැන් අවුරුදු බර ගානක් මාත් එක්ක මගේ චූටි පැටියා මෙයා. චූටි කෙල්ල අපේ ගෙදර චූටි කෙල්ල බා නේද? ඉතින් අද කතා කරන්න බැලුවේ මොනවද දන්නවද? අපිට ඉස්සර ස්මාර්ට් ෆෝන්ස් නැති කාලේ අපේ දවස් කොහොමද ගෙවුනේ? යාළුවොත් එක්ක ක්‍රිකට් ගහන හැමදාම හවසට මාර ලස්සන කාලයක්. ඉතින් මම ඇත්තටම අකමැති දෙයක් තමයි මේ ලෝකේ දියුණු වෙනවා කියන එක. ඒ කියන්නේ ලෝකේ දියුණුවත් එක්ක මේ ඇත්තටම ගොඩක් දේවල් නැති වෙනවා. මිනිස්සුන්ට මිනිස්සු බිසි වෙනවා ඇත්තටම ගොඩක්. බිසි වෙනවා කියන්නේ ඒ කියන්නේ යාළුවෝ ඈත් වෙනවා, ගෙදර මිනිස්සුත් ඈත් වෙනවා නේද? බිසි වෙද්දි ඇත්තටම වැඩ තියෙනවනේ මිනිස්සුන්ට. මිනිස්සු බලන්නේ මේ අර ඒ අර සෝෂල් එකත් එක්කම තරඟෙට තමයි යන්න හදන්නේ. ඉතින් මේ ඇත්තටම මං ඒ ලෝකෙ දියුණුව කැමති හොඳ විදිහට වෙනවා නම් මිනිස්සු අර තරඟකාරීත්වයක් එක්ක බිසි වෙලා එහෙම යනකොට ඇත්තටම මං කැමති නෑ. අර ඉස්සර ඇත්තටම අර ස්මාර්ට් ෆෝන්ස් නැති කාලේ තිබ්බ කාලේ මාරම ලස්සනයි. හවසට ක්‍රිකට් ගහනවා, යාළුවෝ එකතු වෙනවා, ගමන් යනවා, පොඩි පොඩි ට්‍රිප්ස් යනවා හොරෙන්. ඒක මාර මාතල් කාලයක්. ඉතින් අද ඇත්තටම යාළුවෝත් ඈත් වෙලා, මොකද ඇත්තටම ඒගොල්ලොන්ටත් වැඩ තියෙනවා. මේ තත්ත්වය අනුව ලෝකෙ දැන් යන තත්ත්වය අනුව ඇත්තටම මේ මාර වෙනස් වීමක් වෙනස් වෙලා තියෙන්නේ. මේ කොවිඩ් වලින් පස්සේ ගොඩක් දේවල් ස්පීඩ් අප් වුණා වගේ නිකන් මට තේරුණා ලෝකෙ. ඉතින් ඔයාලා මොකද හිතන්නේ ලෝකේ දියුණුව ගැන? ඒ කියන්නේ ලෝක දියුණුව ගැන, ලෝකයේ දියුණුව මොන වගේ පැත්තකට හැරෙයිද හැරෙයි කියලාද ඔයාලා හිතන්නේ? එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් සෙට් වෙමු. එහෙනම් අදට ජය වේවා. See you guys.